सिस्टम चेंज के साथ दैंग सिस्टम चेंज की वो हम दैंग मेरे का पॉलिटिकल संबंधी में मुना कथा करने अन्य मिनिस्टर के ना तो हम आप कथा करने अन्य सिस्टम में का क्यों वो हम यहाँ पे ओको मिनिस्टर में सिस्टम में कटा अतुलते ना तो उनमें सिस्टम में का है दिलते इन्ने वाला अपि वगे सामान्य तानी तानी पुद्गले समूह एक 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 कतुए इतो कोड़ में सिस्टम में का चेंज करने ना में तानी तानी पुद्गले ओको में फोड़ा करी बिना सेन्नो ना तो उड़ता माँ समस्त एक की देर चेंज का फेर ने दिंग अपि बाला देना में गुड़ाक के लावटे किए ना और दो पॉलिटिकल पैतिंग तो तैयार किए ना नेता मिनिस्टर किए ना चेंज का कोण सिस्टम में के चेंज भी नहीं होना नमु तय में के बिना सोए नहीं थे सिस्टम में के दवाला हालत ही और अवस्थित दिए गए लगा अवस्थित दिए गए ने में फिजिक्स वाला दिए ने का अवस्थित दिए गए लग किया ने में दें इतना को मुकाखरी देख रहे हम वेग या नेतां मुकाखरी में गुणांग या तीन वगैरह एक गुणांग या विनाश क्रीम अटैक ऐति अक्षमत तमा हमें अवस्था दी के लिए गया नहीं जब वाला देखकर अध्यक्ष लाये थे समाहरण टा नवतल दिन वाहन या ताल्लुक करा दे मुली मामारों ने ताल्लुक करन ठीक है गियार टा पासे तानिए के ने टुमना पुलवां ताल्लुक करन मुली मा पटांग कर दी ये वाहने इक्यान चालने वैन ने पटांग करना सहन लोगों में बालयाक देने नो ये वाहने चालने में भी मट अति अक्षमत तमा अवस्था दी के लिए गया नहीं इतनी गत ये वाक्य तो हमें समाज या विनाशन पौड़ी आकर्षण तत्त्वी नो अपने एक लिमिट टेक रे घील लगा मां यान नहीं नहीं क्या ने इतने टे याना कांग पौड़ा में हार्ड एक याने अपने टिका वैरी बुरुस्सा है गन नहीं नो इतने हम पे वालों में सिस्टम में के चेंज करना अपने एक याने सहायने भेसा මේ සමස්ත සමාජයේම හැදලා තියෙනවා. ඉතින් ඔයා හිතන්නේ ඔයා බිස්නස් එකක් කරනවා. තක්කාලි විකුණනවා කියලා. දැන් ඔයා අස්වැන්න කාගෙන් හරි මිල දීගෙන හරි නැත්නම් ඔයාගෙම අස්වැන්න කිනල්ල වෙළඳපළට දානවා. දාලා ඒකේ අර ෂෙල්ෆ් ලයිෆ් එක අඩුයිනේ. තක්කාලි වල සාමාන්‍ය නරක් වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔය වගේම වෙනවා. එතකොට දැන් ඔයාට යම්කිසි මුදලක් ගිහිල්ලා දිනවා තක්කාලි ටොන් එකක් කියලා හිතන්නකෝ. टोने का निष्पादन है सहानी को देवल वाले में फिर वह घिला दी ना वह एक अत्यंत के तमा डिसाइड करने प्राइस है कोहमत गया था इतना कोटा दें प्राइस के डिसाइड कर ली बराए इतने बसे मुक्कर ही है तो वह किंदो आगे तक्काले वाली या किसी प्रमाण या ठीक है वैडी पूरा इके ने अपेक्षा कर प्रमाण टवडा वैडी पूरा नारक के इमट इके ने ये वाके पत्तर याना देवा सामान्य मनुष्य තොර යමකට කරන්නේ ඔයා ඔය ටික මික්ස් කරලා විකුණනවා වෙල ඒ කියන්නේ වෙළඳ බලේ සාමාන්‍යයෙන් වෙන්නේ ඒකයි ඒ කියන්නේ දැන් ඔයා ඔය ඒ කියන්නේ සාමාන්‍ය හරි පුද්ගලෙක් නම් ඔයා සාමාන්‍යයෙන් ඒ බිස්නස් එක විතරක් නෙවෙයි කරන්නේ ඒක දිගටම කරනවා ඔයාට ඊළඟ එකෙන් ඒක අල්ල ගන්න පුළුවන් ඒ ලොස්ට් එක සාමාන්‍ය පොඩි ලොස්ට් එකක් නෝ ඔයාට දරා ගන්න පුළුවන් විදිහට නරක් වෙච්ච ඒවා ටික අයින් කරලා විකුණන්න පුළුවන් ප්‍රයිස් එක වඩා වැඩි කරලා එහෙම කරන්නේ ප්‍රයිස් එක වැඩි කරොත් ඔයාගේ බාණ්ඩේට තියෙන ඩිමාන්ඩ් එක අඩු වෙනවා අනිත් මිලත් එක්ක ඔයා කරන්නේ සාමාන්‍ය මිනිස්සු කරන දේම තමයි පාඩුව ඉඳ දරා ගන්න එක ගානට ඇඩ්ජස්ට් කරලා දෙනවා ඔය වගේම තමයි දැන් ඔයාලා අහලා ඇති මේ මිරිස් කුළු වලට එක එක ඒවා කලරින් දානවා ඔය වගේ දේවල් ඔය ඔක්කොම කරන්නේ මේ අපේ ඉන්න මිනිස්සු මේ සිස්ටම් එකේ ඉන්න මිනිස්සු इलाके में तो हमारे वाले पारे है ना वाहन की हाई स्पीड है ना वाहन ही नमत है ना पगाव देने पगाव गाने सामान भी नहीं सु अपे अपी अपी में तो हमारे मेरे सिस्टम में क्या इन्ना पगाव देने पगाव गाने ये वाके में तो हमारे वही तो ना यहाँ किसी एक का मैं रखिया वाती ना ये रखिया वे निश्चित मार्जिन का तीन පඩිය ඒගොල්ල ජීවත් වෙන ආකාර එක විදියක් තියෙනවා. ඒ කියන්නේ මේ වාහනේ අරගෙන මේ රේන්ජ් එකේ යන ප්‍රයිස් එකේ වාහනයක් කරා මේ වගේ ගෙදරක් හදලා තමයි ජීවත් වෙන්නේ. දැන් හිතන්න ඒගොල්ල ඔක්කොම
කොමිස් කරනවා ඒ වගේ දේවල් කරනවා කියලා. එතකොට ඔය සමාජයට යන ඔය ජොබ් එකට යන වෙන පුද්ගලයෙක්ට කොමිස් පගාව ගන්න නැතුව අරගොල්ලන්ගේ ඒ කියන්නේ ඒ තමන්ගේ අදාළ ජොබ් එකට අනිත් කට්ටිය ගෙවන ජීවිතය ගෙවන්න බෑ. එතකොට ඒ පුද්ගලයා නිරායාසයෙන්ම පත් වෙන අර ගොඩටම වැටෙනවා. අන්න ඕකයි අර සිස්ටම් එක වෙනස් කරන්න ටිකක් අමාරුයි. ඒ කියන්නේ මිනිස්සු ෆ්ලෝ එකත් එක්ක යන්න කැමති. ඒකට සමහරු ඉන්නවා. දැන් අපි බලමු ඒ සිස්ටම් එක දැන් මං කියවනේ වෙනස් කරන්න බෑ. ඒ කියන්නේ බෑ නෙමෙයි වෙනස් කරන්න අපහසුයි කියලා. වෙනස් කරන්නේ කොහොමද කියලා අපි බලමු. වෙනස් කරන්නේ මට තේරෙන විදිහට ක්‍රම දෙකක් තියෙනවා. එකක් නීතිය. ඒක ඔයාලට මතක ඇති මම මෙතන පුද්ගලයෙක්ගේ නම් සඳහන් කරන්න යන්නේ මේ අපහසුතාවයට පත් කරන්න. එයාලගේ යම් කිසි දෙයක් හොඳ දෙයක් ගන්න තියෙනවා නම් නම ප්‍රකාශ කරන එක හොඳයි කියලා හිතුවා. ඔයාලට මතක ඇති පසුගිය ජනාධිපතිවරණි ඉදිරිපත් වුණා මේ නාගානන්ද. එයා කියනවා මේ ලංකාව හදන්න පුළුවන් නීතියෙන් කියලා. ඒක ඇත්ත දෙයක්. ඒ කියන්නේ මේ සිස්ටම් එක වෙනස් කරන්න ලංකා ප්‍රජාතන්ත්‍රවාදී සමාජය සෑම පුද්ගලයෙක්ටම එක සමාන නීතියක් තියෙනවා නම් සානීතිය හරියට ක්‍රියාත්මක වෙනවා නම් මේ මිනිස්සු පගාව ගන්නෑ කොමිස් ගන්නෑ. එක ජොබ් එක නැති වෙන නීති ටික සම්පාදනය වෙන්න ඕන හරියට. ඒකෙන් සිස්ටම් එක වෙනස් කරන්න පුළුවන්. සහ ඉතා ඉක්මනින් පුළුවන් ඒක වෙනස් කරන්න. හරියට නීතිය රෙගුලාසි හැදිලා ඒක හරියට මේ යොදා ගන්නවා නම් හැමෝටම එකම විදියකට සිස්ටම් එක වෙනස් කරන එක මේ ඉතා කෙටි කාලයකින් දැන් අවුරුදු 5කට 5කින් විතර පුළුවන්. සමනෙන් හොඳටම හදාගන්න පුළුවන්. අනිත් එක තමයි මේ ළමයිගේ. ඔකට දෙගොල්ලගේ උපකාරය ඕන වෙනවා. ඒ කියන්නේ ගුරුවරුයි දෙමව්පියෝයි. දෙමව්පියන්ට පුළුවන් ළමයා පොඩි කාලේ ඉඳලා ප්‍රතිපත්ති ගරුක විදියට කියන්නේ තමන්ට ගැළපෙන විදියකට හදාගන්න. ගුරුවරුන්ට පුළුවන් ඒක හදන්න. දැන් හිතන්න අපි පන්සිල් පද පහ රකින්නවා. සමහරු රකින්නවා. දැන් ඕක හරියට කරන එක්කෙනෙක්ට බොරු කියන්න බෑ. හොරකම් කරන්න බෑ. ඔය ඒ ටික තියෙනවනේ. ලංකාවේ හැමෝම පන්සිල් පද පහ රකින්නවා නම් මේ සිස්ටම් එක ඉබේම වෙනස් වෙලා. අද රකින්න පටන් ගත්තොත් මාසයක් යද්දි ඔක්කොම හරියට හරි. අන්න ඒ වගේ තමයි. ඒ කියන්නේ පන්සිල් පද පහ උන්නේ නැහැ. ඔක වෙන ක්‍රමයකින් ඒකේ අදහස් ටික මේ ළමයින්ට දෙන්න. ඒකට අවුරුදු 20ක් විතර යාවි හැදෙන්න හැබැයි. කොහොමත් හැදෙනවා. එක්කෝ ඒක නැත්නම් නීතිය මගින්. ඔය දෙක තමයි සිස්ටම් එක වෙනස් කරන්න තියෙන මට තේරෙන විදිහට තියෙන එකම ක්‍රම දෙක. ඉතින් අපි බලමු ওই දෙකෙන් එකක් වෙලා දැන් මම මෙතනදී නම් උත්සාහ ගන්නේ ඔය තනි තනි පුද්ගලයන් විදියට ඔයාලා තුලින් සමාජය වෙනස් වෙන කරන්න. අපි අඩුපාඩු තියෙනවා. අපි හිමිට හදාගමු. ස්තුතියි.